අද අපි ඇවිත් ඉන්නේ අවුරුදු උත්සවයකට. හැබැයි අවුරුදු කුමාරිට තෑගි දෙන්න නම් නෙමෙයි. පවුලකට වාසනාව ගෙනාව කුමාරියා. ඔයාලට මතක නම් අපි මේ දූගේ O level pass වෙලා රිසල්ට්ස් ආපු දවසෙත් ආවා අඩි 6 ටෙඩි බෙයකුත් එක්ක තව තෑගි ගොඩක් අරගෙන. කුවේට් ඉන්න අම්මා තමයි ඕගනයිස් කරේ. අපිට බාර දුන්නේ. දැන් එයා ඒ ලෙවල් පාස් වෙලා තියෙනවා. අද එයා අවුරුදු උත්සවේ ගමේ අවුරුදු උත්සවේ ඩාන්සින් එකක් කරනවා කට්ටියත් එක්ක. අපි ආවේ ඒ වෙලාවෙදිම එයාව සර්ප්‍රයිස් කරන්න. මොකද අම්මා ඕඩර් එක බාර දුන්නේ ඒ විදිහට. අම්මා ගොඩාක් සතුටු වෙනවා. එයා රට රස්සාවට ගිහිල්ලා දුක් විඳලා හම්බ කරන සල්ලි වලින් දරුවා හොඳට ඉගෙන ගන්නවා. එයාගේ යුතුකම හරියටම අකුරටම ඉටු කරනවා කියන සතුට අම්මට ගොඩාක් තියෙනවා. ඉතින් ඒ හින්දා තමයි ටක් ගාලා මට රෑම මැසේජ් එකක් දැම්මා. නංගි දුව පාස්, මං බලාපොරොත්තු වුණා වගේම එයා එයාගේ වැඩ ටික කරනවා. ඉතින් දැන් තියෙන්නේ මගේ වැඩේ. ඔයා ගිහිල්ලා එයාව සර්ප්‍රයිස් කරන්න ඕනේ. එයාව දිරි ගන්වන්න ඕනේ. එයාගේ වැඩ කටයුතු ඉස්සරහටත් සාර්ථකව කරගන්න කියලා. ඉතින් අපි ඇවිත් ඉන්නේ ඒ වැඩේට. බලමු ඒ වැඩේ කොහොම ලස්සනට වෙයිද කියලා.